තෙරුවන් සරණයි. ආශිර්වාදය ලැබෙන්නට නම් රතන සූත්‍රයේ තියෙන දේවල් දැනගෙන කියමු. රතන සූත්‍ර දේශනාව බෞද්ධයන් විශ්වාස කරන විදිහට හැම දිනාටම ආශිර්වාදය ලබා ගන්න පුළුවන් වටින සම්බුද්ධ දේශනාවක්, ආරක්ෂක මන්ත්‍රයක්, ආරක්ෂක දේශනාවක් විදිහට සලකනවා. මේ සූත්‍ර දේශනාව තුළ අන්තර්ගත වන්නේ සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් වූ ශ්‍රී සද්ධර්මයේ සහ ආර්ය මහා සංඝරත්නයේ උතුම් වූ ගුණයන් ප්‍රකාශ කරමින් සත්‍යක්‍රියා කිරීම. පළමු කොටම මේ උතුම් වූ දේශනාව සජ්ජායනා කිරීමට කලින් අපි මේ දේශනාවේ අර්ථය පිළිබඳව මෙනෙහි කළ යුතුයි. මේ දේශනාව දේශනා කරන අතරතුරත් මෙහි අන්තර්ගත වෙන අර්ථය පිළිබඳව මෙනෙහි කරමින් දේශනාව පැවැත්වීම අනිවාර්යයෙන්ම සිදු කළ යුතුම වෙනවා. ඒ සඳහා ඔබේ අවධානය යොමු කරන්නට, ඔබේ අවධානය යොමු කරමින් ඒ පිළිබඳව අර්ථය පැහැදිලි කරගන්නට අවස්ථාව උදා කර දීම මේ වීඩියෝ එකේ අරමුණ බවට පත්වෙනවා. සුවහසක් ජනතාවට ආශිර්වාදය ලබා ගන්නට මේ සූත්‍ර දේශනාවේ අන්තර්ගත වෙන අර්ථය මනසින් මෙනෙහි කරමින් සජ්ජායනා කරන විට ලබා ගන්නට පුළුවන්. එසේනම් අපි බලමු රතන සූත්‍ර දේශනාවේ අන්තර්ගත වෙන අර්ථයන් මොනවද කියලා. මේ සූත්‍ර දේශනාවේ පළමු ගාථා දෙකින් සඳහන් වන්නේ බුදුරජාණන් වහන්සේ විසින් ඒ කාලයේදී විශාලා මහනුවරට එක රාසිව සිටි අමනුස්ස පිරිස් අමතා සත්ව විශේෂ අමතා කරන ලද ප්‍රකාශයක්. යානීධ භූතානි සමාගතානි. යානි ඉද ඉද මෙහි සැවැත්නු විශාලා මහනුවරට දඹදිවට එදා පැමිණලා සිටිය සත්ව විශේෂය ගැන තමයි මෙතන සඳහන් කරන්නේ. යානි යම් යම් විදියක යම් ආකාරයක. භූතානි සමාගතානි අමනුෂ්‍ය පිරිසක් සත්ව විශේෂයක් සත්ව පිරිසක් සමාගතානි රැස් වුණාද එකතු වෙලා රැස් වෙලා සිටිනවාද පැමිණිලා සිටිනවාද. බුම්මානිවා යානිව අන්තලික්කේ. බුම්මානි වා යානිව අන්තලික්කේ. බුම්මානිවා භූමියෙහි වාසය කරන හෝ කියන අදහස වා කියන අකුරේ තේරුම පාලි භාෂාවෙන් වා කියන එක පාවිච්චි කරන්නේ වා කියන අකුර පාවිච්චි කරනවා හෝ කියන අදහස ගැනීම සඳහා. භුම්මානි භූමියෙහි වාසය කරන්නා වූ හෝ යානිව අන්තලික්කේ. යානිව යම් විදියක අන්තලික්කේ අහසෙහි සිටින්නා වූ හෝ. සබ්බේව භූතා සියලුම සබ්බේ ඒව සබ්බේව සියලුම භූතා සත්ව විශේෂ සුමනා භවන්තු යහපත් සිත් ඇත්තන් බවට පත්වෙත්වා. සබ්බේව සියල්ලෝම සියලුම භූතා සත්ව විශේෂ සුමනා භවන්තු යහපත් සිතැත්තෝ මෙත්වා.
පළවෙනි ගාථාවේ අර්ථය ඒ විදිහටයි අපිට ගන්නට තියෙන්නේ. යම් සත්ව විශේෂයක් අහසෙහි හෝ පොළොවෙහි වාසය කරන්නා වූ සත්ව විශේෂයක් මෙහි රැස්ව සිටිනවා නම් ඔවුන් සියල්ලෝම යහපත් සිතැත්තෝ වෙත්වා. අතෝපි සක්කච්ච සුනන්තු භාසිතන්. අතෝපි තවද සක්කච්ච සුනන්තු භාසිතන්. භාසිතන් දේශනා කරන ලදදේය කියන ලදදේය සක්කච්ඡන් සකසා මනාව හොඳින් සුනන්තු අසත්වා. යහපත් සිත් ඇති අය බවට පත්වේවා කියන පත්වෙත්වා කියන ප්‍රාර්ථනය පළවෙනි ගාථාවෙන්. ඉන් අනතුරුව යහපත් සිත් ඇති කරගත්ත සත්ව විශේෂ අතෝපි තවද භාසිතන් කියන ලද දේය සක්කච්ඡන් සකසා සුනන්තු අසත්වා. දැන් මේ සූදානම් වෙන්නේ තුනුරුවන් ගුණ ගායනා කරමින් සත්‍යක්‍රියාවත් සිද්ධ කරන්නට. ඒ සත්‍යක්‍රියාවට ප්‍රථමයෙන් සියලුවම සත්ව විශේෂවලට යහපත් සිත් ඇති අය බවට පත්වෙන්නට ප්‍රාර්ථනා කරනවා. යහපත් සිත් ඇති කරගන්න ලෙස බුදුරජාණන් වහන්සේ සිහිපත් කරනවා. ඉන් අනතුරුව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නට සූදානම් වෙන දේශනා කරන ලද මේ උතුම් වූ භාසිතය දේශනාව ශ්‍රවණය කරන්නට සිහිපත් කරනවා. තස්මාහි භූතා නිසාමේත සබ්බේ මෙත්තං කරෝත මානුසියා පජාය. තස්මාහි භූතා නිසාමේත සබ්බේ අමනුස්සේනි යම් කරුණක් සඳහා තෙපි රැස්ව සිටින්නාහුද එහෙයින් සියල්ලෝම සබ්බේ සියල්ලෝම සබ්බේ භූතා සියලු සත්වයිනි මෙත්තං කරෝත මානුසියා පජාය මනුෂ්‍ය ප්‍රජාව කෙරෙහි මෛත්‍රිය කරව. මෙත්තං කරෝත මානුසියා පජාය මනුෂ්‍ය ප්‍රජාවට මනුෂ්‍ය සමූහයාට මෙත්තං කරෝත මෙත් කරව මෛත්‍රිය පතුරුවව. දිවාච රත්තෝච හරಂತಿ යේ බලි යේ දිවාච රත්තෝච බලින් හරಂತಿ. යම් මනුස්ස කෙනෙක් රෑදාවල් දෙකේදී නොබලාට පෝජා පවත්වයිද පින් අනුමෝදන් කිරීම සිදු කරයිද. යේ යමෙක් දිවාච දවල් කාලයේද රත්තෝච රාත්‍රි කාලයේදීද බලින් හරಂತಿ පින් අනුමෝදන් කිරීම සිදු කරයිද. තස්මාහි එහෙයින් ඒ නිසා අප්පමත්තා රක්ඛත නේ අප්පමත්තා රක්ඛත අප්‍රමාදීව ඔවුන් ආරක්ෂා කරත්. තස්මාහි කුමක් නිසාද මනුෂ්‍ය ප්‍රජාව ආරක්ෂා කළ යුතු වන්නේ. දිවාච රත්තෝච හරಂತಿ බලින් හරಂತಿ. දිවාච රත්තෝච රෑදවල් දෙකෙහි බලින් හරಂತಿ පින් අනුමෝදන් කරති. තස්මා ඒ නිසා අප්පමත්තා අප්‍රමාදීව නේ ඔවුන් රක්ඛත රකිව්. ඒ විදිහට පළවෙනි ගාථා කිහිපය තුළ සඳහන් කරනවා මේ උතුම් වූ සම්බුද්ධ භාසිතය ආශිර්වාදාත්මක දේශනය ශ්‍රවණය කරන්නට අවශ්‍ය වෙන්නේ ඇයි කියන කාරණය රැස්ව සිටින සියලුම සත්ව විශේෂයන්ට ආමන්ත්‍රණය කරමින් ලෞතුරා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. ඒ බුදුරජාණන් වහන්සේ කරන ලද භාසිතය දේශනාව තමයි ඊට පස්සේ තියෙන ගාථාවලින් දේශනා වෙන්නේ. ඒ අතරතුර බුදුගුණ දහම් ගුණ සහ සංඝ ගුණ අන්තර්ගත වෙනවා. ගැඹුරු සම්බුද්ධ ගුණ අන්තර්ගත වෙන පළමු ගාථා රත්නේ යංකින්චි විත්තං ඉදහ වාහුරංවා
යම් ධනයක් මෙලව හෝ අවශේෂ ලෝකේහි හෝ යම් කිසි ධනයක් මෙලව යං යම් කිසි කිංචි යං කිංචි යම් කිසි චිත් විත්තං ධනයක් විත්ත කියන වචනේ තේරුම ධනයක් කියන තේරුම යං කිංචි යං යම් කිංචි කිසි යම් කිසි විත්තං ධනයක් ඉද මේ ලෝකේහි වා හෝ හුරං හුරං කියන්නේ පරලෝකය අවශේෂ ලෝකයක් වෙනත් ලෝකයක් වා හෝ යම් කිසි ධනයක් මේ ලෝකේ හෝ පරලෝකේ සග්ගේසු වා දිව්‍ය ලෝකේ හෝ යං පනීතං රතනං යම් ප්‍රනීත වූ යම් වටිනා අනර්ග පනීත කියන වචනේ අර්ථ පනීත අනර්ග රතන රත්නයක් සම්පතක් මාණික්යක් සග්ගේසුවා දිව්‍ය ලෝකේ හෝ යං කිංචි විත්තං යම් කිසි ධනයක් යං රතන පනීතං රතන යම් ප්‍රනීත වූ අනර්ග රත්නයක් ඉදවා මේ ලෝකේහි හෝ හුරංවා අවශේෂ ලෝකේක හෝ සග්ගේසුවා දිව්‍ය ලෝකේහි හෝ ඇද්ද යම් කිසි ධනයක් යං කිංචි විත්තං යං රතනං පනීතං රතනං ඉදවා මේ ලෝකේහි හෝ හුරංවා පරලෝකේහි හෝ සග්ගේසුවා දිව්‍ය ලෝකේ හෝ ඇද්ද නනෝ සමං අත්ථි තථාගතේන මේ අත්ථි කියන වචනේ අපිට උඩ අර්ථයන් සඳහා ගන්නටත් පුළුවන් යං කිංචි විත්තං යං පනීතං රතනං ඉදවා හුරංවා සග්ගේසුවා අත්ති න නෝ සමං තථාගතේන තථාගතේන න නෝ සමං තථාගතයන් වහන්සේට සමාන දෙයක් නැත න කියන අර්ථේ න කියන එකෙන් ලබා දෙන අර්ථය තමයි නැත කියන අර්ථය තථාගතේන සමන් තථාගතයන් වහන්සේට සමාන වූ තථාගතයන් වහන්සේට සමාන වූ සම්පතක් මාණික්යක් අනර්ඝ මාණික්යක් හෝ ධනයක් මෙලොව පරලොව දෙව්ලොව නැත ඉදම්පි බුද්ධේ රතනං පනිතං ඉදම්පි මෙයද බුද්ධේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි බුද්ධ රත්නේහි රතනං පනීතං අනර්ඝ වූ ගුණ රත්නේකි රත්න භාවේකි ඉදං අපි ඉදම්පි මෙයද කියන අර්ථය බුද්ධේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි බුදුරජාණන් වහන්සේ සතුව පවතිනා වූ ගුණ රත්නේකි ඒතේන සච්චේන සුවත්ථි හෝතු මේ සත්‍යෙන් ඒතේන මේ සත්‍යේන සත්‍යෙන් සුවත්ථි හෝතු සෙත් වේවා ඒතේන මේ සත්‍යේන සත්‍යෙන් සුවත්ථි හෝතු සුවත්ථි සෙත් හෝතු වේවා එහෙනම් පළවෙනි ගාථාවෙන් බුදු ගුණ ගැන කියවෙන පළවෙනි ගාථාවෙන් ප්‍රකාශ කරන සරල අදහස තමයි දිව්‍ය ලෝක මේ ලෝකයේ හෝ පරලෝකයේ හෝ දිව්‍ය ලෝකයේ හෝ යම් කිසි ධනයක් යම් කිසි අනර්ඝ
මාණික්කයක් පවතිනවාද බුදුරජාණන් වහන්සේගේ ගුණයට ගුණරත්නයට සමාන කළ හැකි කිසිදු ධනයක් කිසිදු අනර්ඝ මාණික්කයක් ලොව නැති බව සඳහන් කරනවා. ඊළඟ ගාථාව කයං විරාගං අමතං පනීතං. කයං විරාගං අමතං පනීතං. විරාගං කයං. රාගාදීන් සේවන්නා වූ, රාගාදීන් වෙන් වූ, අමතං පනීතං, ප්‍රනීත වූ අමතං. මරණය කියන තත්ත්වයෙන් මිදෙන්නට පුළුවන්කම තියෙන. කයං විරාගං පනීතං අමතං ප්‍රනීත වූ රාගාදීන් වෙන් වූ. යදච්ච ගා සක්‍ය මුනි සමාහිතෝ. සක්‍ය මුනි සාක්‍ය මුනි මුනීන්ද්‍රයන් වහන්සේ සමාහිතෝ, සමාහිත වූ සිත් ඇති සමාධිය පහළ කරගත් සක්‍ය මුනි සාක්‍ය මුනීන්ද්‍ර වූ බුදුරජාණන් වහන්සේ යදච්ච ගා යමක් අවබෝධ කළේද. අච්චගා අවබෝධ කළේද. සමාහිතෝ සක්‍යමුණී යදච්චගා යමක් අවබෝධ කළේද. න තේන ධම්මේන සමත්ති කිංචි. තේන ධම්මේන සමත්ති න කිංචි. න කිංචි කිසිවක් නැත. තේන ධම්මේන සමත්ති. සමන් අත්ති සමන් වූ දෙයක්. න අත්ති සමන් අත්ති සමත්ති කියන වචනය හැදෙන්නේ කිංචි කිසිවක්. තේන ධම්මේන සමන් න අත්ති කිංචි කිසිවක්. තේන ධම්මේන සමන් න අත්ති. ඒ ධර්මයට සමාන වූ කිසිවක් නැත. සමාහිත වූ සිතක් ඇති සාක්‍ය මුනීන්ද්‍ර භාග්‍යවතුන් වහන්සේ මුනීන්ද්‍රයන් වහන්සේ යම් ධර්මයක් අවබෝධ කරගන්නා ලද්දේද තේන ධම්මේන සමං කිංචි න අත්ති. ඒ ධර්මයට සමාන වූ කිසිවක් නැත. ඉදම්පි ධම්මේ රතනං පනීතං. ඉදං අපි මේද ධම්මේ ධර්මරත්නයේ කෙරෙහි ධර්මයෙහි පනීතං රතනං ප්‍රනීත වූ රත්න භාවයකි. ඒතේන සච්චේන මේ සච්චේන සත්‍යයෙන් සුවත්ති හෝතු සෙත් වේවා. ධර්මය පිළිබඳව සඳහන් වෙච්ච ගාථාව යං බුද්ධ සෙට්හෝ පරිවන්නයි සුචින් සමාධිමානන් තරිකඤ්ඤ මාහු. යං බුද්ධ සෙට්ටෝ පරිවන්නේ සුචින්. බුද්ධ ශ්‍රේෂ්ඨ තෙමේ ඊතා පිරිසිදු යමක් ප්‍රසංසා කොට ප්‍රකාශ කළේද. යං සෙට්ටෝ බුද්ධ සෙට්ටෝ ශ්‍රේෂ්ඨ වූ බුදුරජාණන් වහන්සේ. බුද්ධ සෙට්ටෝ යං සුචින් පරිවන්නේ යමක් පිරිසිදු යමක් ප්‍රකාශ කරන ලද්දේද. ශ්‍රේෂ්ඨ වූ බුදුරජාණන් වහන්සේ යම් දෙයක් ප්‍රශංසා කොට ප්‍රකාශ කළේද. පරිවන්නේ හාත්පසින් වර්ණනා කොට දක්වන ලද්දේද ගෙනහැර දක්වන ලද්දේද. සමාධි මානන් තරිකඤ්ඤ මාහු. එය ආනන්තරික සමාධියයි කියති. ආනන්තරික සමාධිය සමාධින් ආනන්තරිකන් අඤ්ඤං ආහු. සමාධිමානන් ආනන්තරිකන්
ஆகு. ஆனாந்தரிக சமாதியை கியனுலபே புதுரஜானன் வகன்சே விசின் யம் பிரசன்சாகோட்ட பிரகாசக்கலேது எய ஆனாந்தரிக சமாதியை ஆக தேசனா கலக புதுரஜானன் வகன்சே விசின் தேசனா கலலத சமாதிய அத்தராக் நொமெத்தி அத்தராக் நொமெத்தி வெனஸ் நொவன சமாதியா புதுரஜானன் வகன்சே தேசனா கலா எய ஆனந்தரிக சமாதி அனுவென் சந்தான் கரனு லபனவா அத்தராக் நொமெத்தி சமாதிய அத்தராக் நொமெத்தி சமாதிய வான்னே சம்புது சம்புத்த சாசனிக பமனாய் இக்கியானே நிவன் அவபோத கரகத்தட்ட பசி தமாய் ஆனந்தரிக சமாதிய ஏத்தி கரகன்னட்ட ஹெக்கியாவ திபேன்னே சமத பாவனாவத்துலிங் லபாகன்னாவோ தியான அஷ்ட சமாபத்தி பிந்தி யாஹெகி சோவான் சக்ருதாகாமி அநாகாமி அரிஹத்தியான மார்கபல் அவபோதேன் அனதுரு ஏத்திவென்னாவோ சமாதிய ஆனந்தரிக சமாதிய விதியட்ட சந்தான் கரன்னட்ட புலுவான் சமாதினா தேன சமோன விஜ்ஜதி சமாதினா தேன சமோன விஜ்ஜதி தேன சமாதினா சமோ ந விஜ்ஜதி தேன சமாதினா ஏ சமாதியட்ட சமோ சமான உதயாக் ந விஜ்ஜதி வித்தியமான நொவே தக்னட நுழவே தேன சமாதினா ஏ சமாதியட்ட சமோ சமான உதயாக் ந விஜ்ஜதி தக்னா நுழபே தக்கின்னட நேத்த இதம்பி தம்மே ரத்தனாங் பணித்தாங் ஏத தர்மரத்னே உத்தும்மோ ரத்ன பாவேகி ஏத்தேன சச்சேன ஏ சத்தியேன் சுவாத்தி ஹோத்து செத்வேவா பலவினி காத்தாவின் புதுகுன இன்னனத்துருவ காத்தா தர்ம தெகாக் துளிங் தர்மையே குண இலங்கட்ட காத்தா கிஹிபயாக் துளிங் சங்கரத்னே குண மே சூத்திர தேசனாவே அந்தர்கத வினவா சங்க குண அத்துலத்வின பலமு காத்தாவ ஏ புக்கலா அட்ட சதம்ப சத்தா ஏ யம் புக்கலா அட்ட அட்ட புக்கலா சதம்ப சத்தா சதம்ப சத்தா சாஸ்திரூன் வகன்சே விசின் பிரசம்சாக்கரன் லது சதம்ப சத்தா சாஸ்திரூன் வகன்சே விசின் சத்புருஷியான் விசின் பிரசம்சாக்கரன் லது ஏ யம் அட்ட புக்கலா புக்கலையின் அட்டதினிக் வெத்த சத்தாரி ஏதானி யுகானி ஹொந்தி ஏதானி ஓஹு ஏ பிரிச அட்ட புக்கலா புக்கலையின் அட்ட பிரிச யுகானி சத்தாரி யுகானி ஹொந்தி யுகல வசின் சதரகி சோவான் சக்ருதாகாமி அநாகாமி அர்ஹத் சோவான் மார்க பல கீன பத்தத்துவேட பத்வெச்ச பிரிச சக்ருதாகாமி மார்க பல கீன தத்துவல்ட பத்வெச்ச பிரிச சக்ருதாகாமி அநாகாமி மார்க பலவலட பத்வெச்ச பொற்கிளியந்தின் தே பிரிச அர்ஹத் மார்க பலவலட பத்வெச்ச பிரிச வசேன் யுகல வசேன் சத்தாரி ஏதானி யுகானி ஹொந்தி ஏதானி ஓஹு யுகல வசேன் சதராக் வெதி சோவான் சக்ருதாகாமி அநாகாமி அரிஹத்யான தே தக்கினையா சுகதாச சாவகா தே ஓஹு சுகதாச சாவகா சுகத்தியான் வகன்சேகே ஸ்ராவகு தக்கினையா தக்ஷினாவட்ட சுதுசுய தே சுகதாச சாவகா எஸ் சுகத்தியான் வகன்சேகே ஸ்ராவக பிரிச தக்கினையா தக்ஷினாவட்ட சுதுசு சம்புத்த ஸ்ராவகு ஓஹு
දක්ෂිනාවට සුදුසු වෙති. ඒතේසු දින්නානි මහප්ඵලානි. ඒතේසු ඒ පිරිසට දින්නානි දෙන ලද දෙය මහප්ඵලානි මහත්ඵල වන්නේ මහත්ඵල වෙති. ඒතේසු දින්නානි ඔවුන් කෙරෙහි ඔවුන්ට දින්නානි දෙන ලද දෙය මහප්ඵලානි මහත්ඵල වන්නේය. ඉදම්පි සංඝේ මෙයද සංඝේ සංඝයා කෙරෙහි පවතින්නා වූ පනීතං රතනං ප්‍රනීත වූ ගුණ රත්නයකි රත්න භාවයකි. මහා සංඝරත්නය කෙරෙහි කරන ලද දෙන ලදදේ මහත්ඵල වන්නේය. සුගතයන් වහන්සේගේ ශාසනයෙහි ශ්‍රාවක පිරිස බවට පත් අෂ්ටාරිට පුද්ගල පිරිස දක්ෂිනාවට සුදුසුය. දක්කිනෙයා දක්ෂිනාවට සුදුසුය. මේ පිරිසට දෙන ලදදේ මහත්ඵල වන්නේය. ඉදම්පි මේද සංගේ සංඝරත්නය කෙරෙහි පවතින්නා වූ රත්න භාවයකි ගුණරත්නයකි. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ඒ සත්‍යයෙන් ඔබට යහපතක් වේවා කියන ප්‍රාර්ථනාව. ඒතේන සච්චේන ඒ සත්‍යයෙන් සුවත්ති සෙත් හෝතු වේවා. දෙවනි ගාථාව සංඝරත්නය ගැන කියවෙන යේ සුප්ප යුත්තා මනසා දල්හේන. යේ දල්හේන මනසා සුප්පයුත්තා. යේ යමෙක් දල්හේන මනසා දැඩි වූ මනසින් සුප්පයුත්තා මනාව යෙදුනා වූ යොදන ලද්දා වූ නික්කාමිනෝ ගෞතම සාසනම්හි. නිස්කාමීව කාමයෙන් තොරව ගෞතම සාසනම්හි ගෞතමයන් වහන්සේගේ ශාසනයෙහි යේ යමෙක් දල්හේන මනසා දැඩි වූ මනසින් සිතින් සුපයුත්තා මනාව යෙදුනාහුද තේ ඔහු පත්ති පත්තා අමතන් විගයිහ ප්‍රාර්ථනාවක් ලෙස නිවන දැඩිසේ ප්‍රාර්ථනා කරමින් බැසගත්තාද. ලද්ධා මුදා නිබ්බුතින් බුංජමානා. ලද්ධා ලබන ලද මුදා මිදීම නිබ්බුතින් නිවීම මිදී මුදා මිදිලා නිබ්බුතින් නිවීම බුංචමානා අනුභව කරමින් සිටින්නේ ඉදම්පි සංඝේ රතනං පනීතං. මෙයද සංඝරත්නේ ප්‍රනීත වූ ගුණරත්නයකි. දැඩි සිතින් සම්බුද්ධ ශාසනයේ යෙදෙමින් නිස්කාමී වූ සිතින් ගෞතම ශාසනයේ යෙදෙමින් නිවන ප්‍රාර්ථනා කරමින් නිවනට බැස ගනිමින් මිදීම ලබා ලබන ලද නිවීම නිර්වාණය බුඤ්ජමාන අනුභව කරමින් සිටින්නා වූ සංඝරත්නේ ගුණය සිහිපත් කොට මෙතනදී ඒතේන සච්චේන ඒ සත්‍යයෙන් සෙත් වේවා යනුවෙන් ප්‍රාර්ථනා කරනවා. ඊළඟ ගාථාව ජත්හින්ද කීලෝ පඨවින්සිතෝ සියා. ජත්හින්ද කීලෝ යම් ඉන්ද්‍රකීලයක්. ඉන්ද්‍රකීල කියන විශාල ශක්තිමත් කණුවක්. පඨවින්සිතෝ සියා පොළොවට කිඳා බැස සිටින්නේද. පොළොවෙහි බැස සිටින්නේද.
යතින්ද කීලෝ පටවින් සිතෝ සියා පොළොවෙහි බැසගෙන යම්සේ සිරින්නේද. චතුබ්බි වාතයෙහි අසම්ප කම්පියෝ. චතුබ්බි වාතයෙහි සිවුදිගින් හමන සුළඟින් අසම්ප කම්පියෝ. න සම්පකම්පියෝ න සම්පකම්පියෝ අසම්පකම්පියෝ. සම්පකම්පි දැඩිසේ සෙලවීම, අසම්පකම්පියෝ කිසිසේත් නොසෙල්වී කියන අර්ථය චතුබ්බි වාතේහි සිවුදිගින් හමන්නා වූ සුළඟට අසම්පකම්පියෝ කිසිසේත්. සාමාන්‍ය කණුවක් සුළඟට සෙලවිය හැකි. ඉන්ද්‍රකීලය නම් කණුව කිසිසේත් නොසෙල්වේ. සතර දිගින් හමන්නා වූ සුළඟට කිසිසේත් නොසෙල්වේ. තත්ථූපමං සප්පුරිසං වදාමි. තත්ථා උපමං එසේ සප්පුරිසං වදාමි. එසේ උපමා කොට සත්පුරුෂයන් වදාරමි. සත්පුරුෂයන් සිවුදිගින් හමන සුළඟින් නොසෙල්වෙන ඉන්ද්‍රකීලයකට සමානකොට උපමාකොට කියමි. යෝ යමෙක් අරිය සච්චානි අවෙච්ච පස්සති. යෝ යමෙක් අරිය සච්චානි ආර්ය සත්‍ය අවෙච්ච පස්සති. ස්ථීරව නොසෙල්වෙන ලෙස පසුව වෙනස් කරන අදහසක් බවට පත් නොකර එයම ලොව ඇති ස්වභාවයේ බව පස්සති දකීද අවබෝධ කරයිද. ඉදම්පි සංඝේ රතනං පනීතං. මේද සංඝරත්නේ පවතිනා වූ උතුම් අනර්ග රත්න භාවයකි. ඒතේන සච්චේන සුවත්ති හෝතු. මේ ගාථාවෙන් ප්‍රකාශ කරන්නේ යම් ඉන්ද්‍රකීලයක් පොළොවෙහි කිඳා බැස සිවුදිගින් හමන්නා වූ සුළඟින් කිසිසේත් නොසෙල්වී තිබෙන්නේද. එසේම ඒට උපමා කොට සත්පුරුෂයන් වදාරමි. යමෙක් ආර්ය සත්‍ය චතුරාර්ය සත්‍ය නොසෙල්වෙනසේ දන්නේද එයද සංඝරත්නයේ ගුණ රත්නයක් බව ප්‍රකාශ කරනවා. යේ අරිය සච්චානි විභාව යන්ති. යමෙක් ආර්ය සත්‍ය චතුරාර්ය සත්‍ය විභාව යන්ති. භාවයන්ති වඩද්ද විභාවයන්ති මනාසේ වඩන්නේද. ගම්බීර පඤ්ඤේන සුදේසිතානි. ගම්බීර පඤ්ඤේන සුදේසිතානි. ගැඹුරු නුවණින් සුදේසිතානි දේශනා කරන ලද. ගම්බීර පඤ්ඤේන සුදේසිතානි ගැඹුරු ප්‍රඥාවෙන් බුදුරජාණන් වහන්සේගේ ගාම්භීර වූ ගැඹුරු ප්‍රඥාවෙන් දේශනා වූ අරිය සත්‍යානි යේ විභාවයන්ති යමෙක් වඩන්නේද වඩද්ද කිංචාපි තේ හොන්ති බුසප්පමත්තා. ඔවුහු කුමක් නිසා හෝ බොහෝසේ පමා වූවෝ වෙද්ද කිංචාපි කිංචි අපි කිංචාපි යමක් නිසා තේ ඔවුහු කිංචාපි කිසියම් දෙයක් නිසා කුමන හෝ හේතුවක් නිසා බුසප්පමත්තා බොහෝසේ අප්‍රමාදී බොහෝසේ පමා වුවත් අප්‍රමාදී නොවුවත් නතේ භවං අට්ටමං ආදියන්ති. ඔවුහු අටවෙනි භවයක් ඉක්මවා නොයයි. ඔවුහු අටවෙනි භවයක්
ඉක්මවා නොයති. ගම්බීර පඤ්ඤේන සුදේසිතානි ගැඹුරු වූ ප්‍රඥාවෙන් සුදේසිත වූ ආර්ය සත්‍ය අරිය සච්ඡානි යමේ යමෙක් විභාවයන්ති වනන්නේද හෙතෙම කිංචාපිතේ කිසියම් හේතුවක් නිසා තේ ඔවුහු බුසප්ප මත්තා බොහෝසේ පමා වනත් නතේ තේ ඔවුන් න අට්ටමං භවං ආදියන්ති. අට්ටමං භවං තේ අට්ටමං භවං න ආදියන්ති. ඔවුහු අටවෙනි භවයක් ඉක්මවා නොයති. ආත්මභාව හතක් පමණයි ධර්මාවබෝධයට පත් සෝවාන් මාර්ගයට පත් සෝවාන් පලතත්වයට පත් පුද්ගලයා නැවත ඉපදුනත් භවයන් හතක් ඇතුළත අනිවාර්ය වශයෙන්ම ධර්මාවබෝධයට අරහත් භාවයට පත්වෙන බව තමයි මේ තුළින් ප්‍රකාශ කරන්නේ. නතේ භවං අට්ටමං ආදියන්ති කිංචාපි තේ හොන්ති බුසප්පමත්තා. කිංචාපි බුසප්පමත්තා හොන්ති කෙසේ කුමන හේතුවක් නිසා හෝ බොහෝසේ පමා වූවේ නමුත් අටවනී භවයක් ඉක්මවා නොයයි. ඉදම්පි සංඝේ රතනං පනීතං මේද සංඝයා කෙරෙහි ශ්‍රේෂ්ඨ වූ ගුණ රත්නයකි ගුණයකි. ඒතේන සච්චේන සුවත්ති හෝතු. මේ සත්‍යයෙන් සෙත්වේවා. මේ සත්‍යයෙන් සෙත්වේවා. සහවස්ස දස්සන සම්පදාය සහවස්ස දස්සන සම්පදාය දස්සන සම්පදාය අස්ස දස්සන සම්පදාය සහ සහවස්ස සහ අස්ස සහ අස්ස සහවස්ස කියන වචනේ හැදෙනවා. සහවස්ස අස්ස මොහුට දස්සන සම්පදාය සහ දර්ශන සම්පත්තිය සමග. සහ කියන වචනේ තේරුම සමග සමගින් කියන අර්ථය. දස්සන සම්පදාය දර්ශන සම්පත්තිය සහ සමග අස්ස මොහුට මොහුට දර්ශන සම්පත්තිය සමග සහවස්ස දස්සන සම්පදාය තයස්සු ධම්මා ජහිතා භවಂತಿ. තයස්සු ධම්මා ජහිතා භවಂತಿ. තයස්සු ජහිතා භවಂತಿ. ධර්මයන් තුනක් දුරු වෙති. ධර්මයෝ තුනක් දුරු වෙති. දර්ශන සම්පත්තිය සමග ධර්මයන් තුනක් දුරු වෙති. සක්කාය දිට්ඨි විචිකිච්චිතංච සක්කාය දිට්ඨිය වැරදි සහගත වූ දැකීම විචිකිච්චිතංච විචිකිච්ඡාවද සක්කාය දිට්ඨියද විචිකිච්ඡාවද සක්කාය දිට්ඨි විචිකිච්චිතංච විචිකිච්ඡාවද සක්කාය දිට්ඨි විචිකිච්චිතංච සීලබ්බතං වාපි යදත්ති කිංචි. සීලබ්බතං වාපි යදත්ති කිංචි යම් කිසි සීලබ්බත පරාමාසයක් ඇත්නම් ඒද
සීලබ්බතංවා අපි කිංචි අත්ති යං අත්ති ජදත්ති යං යම් සීලබ්බතංවා අපි සීලබ්බත පරාමාස කියාද කිංචි කිසිවක් ඇත්ද ධර්මයෝ තුනක් තයස්සු ධම්මා ජහිතා බවන්ති දර්ශන සම්පත්තිය සමග ඔහුට ධර්මයෝ තුනක් දුරුවන්නේ වෙයි සක්කාය දිට්ඨිය විචිකිච්ඡාව සහ සීලබ්බතං වාපි සීලබ්බත පරාමාස සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස සෝවාන් තත්වයට පත්වෙන පුද්ගලයාගේ දුරුවන්නා වූ දස සංයෝජන වලින් තුනක් සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස තතු අපායේ හිච්ච විප්පමුත්තෝ සතර අපායෙන්ද මිදේ සතර අපායෙන්ද මිදේ චතු අපායේහි ච විප්පමුත්තෝ සතර අපායෙන්ද මිදුනේ වේ නරක තිරිසං ප්‍රේත අසුර කියන සතර අපායෙන් මිදීමට පත් වෙනවා තථාභිතානානි අභබ්බෝ කාතුන් ස්ථිර වශයෙන්ම අවස්ථා හයක් කිරීමට නුසුදුසුද වේ තථාභිතානානි අභබ්බෝ කාතුන් අවස්ථා හයක් කිරීමට සුදුසු නොවනවා තථාභිතානානි අභබ්බෝ කාතුන් ස්ථීර වශයෙන්ම තථාභිතානානි අභබ්බෝ කාතුන් කිරීමට සුදුසු නොවෙත් ඒ නොකල නොකරන අවස්ථාවන් හය ආනන්තරී කර්ම පහ සහ අන්‍ය ශාස්ත්‍රවරයෙකු ඇදහීම. සෝවාන් තත්ත්වයට පත් පුද්ගලයා කිසිසේත්ම ආනන්තරී පාපකර්ම සසරේදී සිදු නොකරන අතර අන්‍ය ශාස්ත්‍රවරයෙකු ඇදහීම සිදු කරන්නේ නැහැ. සෝවාන් තත්ත්වයට පත්වෙන පත් පුද්ගලයාගේ ලක්ෂණ මේ ගාථාවේදී සාකච්ඡා කරනවා. ධර්මයන් තුනක් දුරු වෙනවා සක්කාය දිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරාමාස යන සංයෝජන තුන චතු අපායෙහිච විප්පමුත්තෝ සතර අපායෙන් මිදෙනවා තථාභිතානානි අභබ්බෝ කාතුන් අවස්ථා හයකදී හයක් නොකිරීමට පත්වෙනවා කිසිම දවසක නැවත ආනන්තරීය පාප කර්ම හෝ අන්‍ය ශාස්ත්‍රවරයෙකු ඇදහීමට පත්වන්නේ නැහැ ඇදහීමට යොමුවන්නේ නැහැ මේද සංඝයා කෙරෙහි ශ්‍රේෂ්ඨ රත්න භාවයකි ඒතේන සච්චේන මේ සත්‍යයෙන් සෙත් වේවා මේ සත්‍යයෙන් සෙත් වේවා ඊළඟ ගාථාව කිංචාපි සෝ කම්මං කරෝති පාපකං කෙසේ හෝ හෙතෙම සෝවාන් භික්ෂුව පාපී කර්ම කෙරේද කිංචාපි කෙසේ හෝ කුමක් නිසා හෝ සෝ ඒ භික්ෂූන් වහන්සේ පාපකං කම්මං කරෝති පාප කර්ම කරයිද කිංචාපි කිංචි අපි කිසියම් දෙයක් නිසා හෝ සෝ ඒ භික්ෂුව සෝවාන් භික්ෂූන් වහන්සේ පාපකං කම්මං කරෝති පාප කර්ම කරයිද කායේන වාචා උද චේතසාවා කායේන කයෙන් හෝ වාචා
වචනයෙන් හෝ උද නැතහොත් එහෙම නැත්නම් කායේන කයින් හෝ වාචා වචනයෙන් හෝ උද නැතහොත් එහෙම නැත්නම් චේතසාවා සිතින් හෝ කයින් වචනයෙන් නැතහොත් සිතින් හෝ යම් කිසි පාපී ක්‍රියාවක් කරන්නේද අබබ්බෝ සෝ තස්ස පටිච්චාදාය සෝ හෙතෙම ඒ භික්ෂුව තස්ස පටිච්චාදාය අබබ්බෝ එය සැඟවීමට නොසුදුසුය නොසඟවයි යම් කිසි හේතුවක් නිසා අකුසල කර්මයක් පාප කර්මයක් භික්ෂුව විසින් සිදු කරයිද ඒ සිදු කරනු ලබන කර්මය පාපී කර්මය පාප කර්මය සඟවන්නට සුදුසු නොවේ යම් කිසි පාප කර්මයක් සෝවාන් තත්ත්වයට පත් භික්ෂුව විසින් සිදු කළොත් ඒ සිදු කරන පාප කර්මය කිසිසේත් කිසිවෙකුට නොසඟවා ඒක ප්‍රකාශ කරනවා අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා නිවන් දුටුවහුගේ පව් සැඟවීමේ නොහැකි බව මෙයින් කියන ලදී අබබ්බතා දිට්ඨ පදස්ස වුත්තා දිට්ඨ පදස්ස වුත්තා දිට්ඨ පදස්ස දිට්ඨ පදස්ස නිවන් අවබෝධ කරගත් පුද්ගලයා දිට්ඨ පද නිර්වාණය අවබෝධ කරගත් කෙනාට අබබ්බතා වුත්තා එය පව් සැඟවීම නුසුදුසු බව නොකල හැකි බව පුත්තා කියන ලදී දිට්ඨ පදස්ස නිර්වාණ අවබෝධයට පත් පුද්ගලයාට අබබ්බතා පව් සැඟවීමට නොහැකි බව වුත්තා කියන ලදී. ඉදම්පි සංගේ මේද සංඝයා සතුව පවතින්නා වූ උතුම් වූ ගුණයකි. ඉදම්පි මේද සංගේ සංඝයා කෙරෙහි රතනං පනීතං ප්‍රනීත වූ රත්න භාවයකි. ඒතේන සච්චේන මේ සත්‍යයෙන් සුවත්ති හෝතු සෙත්වේවා. මේ සත්‍යයෙන් සෙත්වේවා. වනප්ප ගුම්බේ යතහා පුස්සි තක්ගේ රුක් ලැහැප් යම්සේ පිපුණු අග ඇත්තේ වේද. වනප්ප ගුම්බේ රුක් ලැහැප් වන ලැහැප්වල යතා යම් විදිහකට යම්සේ පුස්සි තක්ගේ පිපුණු අග ඇත්තේ වේද. යතහා පුස්සි තක්ගේ පිපුණු අග ඇත්තේ වේද. ගිම්හාන මාසේ පටමස්මින් ගිම්හි ග්‍රීස්ම ඍතුවේ පළමුවන බක් මාසේ ගිම්හාන මාසේ පටමස්මින් ගිම්හි පළවෙනි බක් මාසේ වනප්ප ගුම්බේ යතහා පුස්සි තක්ගේ රුක් ලැහැප්වල යම්සේ පිපුණු අක ඇති වන්නේද මල් පිපී තිබෙන්නේද තතුූපමං ධම්ම වරං අදේසයි එයට උපමා කර එබඳු උපමා ඇති නිවනට පමුණුවන උතුම් ධර්මයක් දෙසීය. තතුූපමං ධම්ම වරං අදේසයි එයට උපමාවෙන ධර්මයක් දේශනා කරන ලදී. නිබ්බාන ගාමින් පරමං හිතාය නිර්වාණ ගාමී වූ
ගාමි වූ උතුම් වූ හිත පිණිස, පරමං හිතාය, පරම වූ හිත පිණිස. වනප්ප ගුම්බේ යථාපුස්සිතක් ගෙහි, ගිම්හාන මාසේ පටමස්මින් ගිම්හි, ග්‍රීෂ්ම ඍතුවේ පළවෙනි කාර්තුවේ බක් මාසේ, වන ලැහැප්වල ගස්වල මල් පිපි සුවඳ හමමින් ලෝකයට සිසිලස අසිරිය බෙදා දෙන්නේ යම්සේද, එසේම තතුූපමන් ධම්ම වරං අදේශයි. ඒ වගේ උපමා ඇති, ඒ වගේ හදවත් තුළ ක්ලේස නැමති ග්‍රීස්මය නිමා නිර්වාණය නැමති සැනසිල්ල උදා කරන්නා වූ ධර්මයක් දේශනා කරන ලදී. බුදුරජාණන් වහන්සේ දේශනා කරන ලද ධර්මය ගිම්හාන මාසේ ග්‍රීෂ්ම ඍතුවේ පළවෙනි කාර්තුවේදී ඇතිවෙන්නා වූ වන ලැහැප්වල ඇතිවෙන්නා වූ ගස් අග පිපෙන්නා වූ මල් වන් පුද්ගලයාගේ ඇවිලි දැවී තිබෙන්නා වූ හදවත් තුළ සුපුස්පිත වන්නා වූ පිපෙන්නා වූ නිර්වාණය නැමති ඵලය ලබා දෙන්නා වූ උතුම් වූ ධර්මයක් දේශනා කළා. නිබ්බාන ගාමින් නිර්වාණ ගාමි වූ දේශනාවක්. පරමං හිතාය, පරම උතුම් වූ හිත පිණිස. ඉදම්පි බුද්ධේ රතනං පනීතන්, මේද ලෞතුරා බුද්ධ ගුණරත්නයකි. ඒතේන සච්චේන මේ සත්‍යයෙන් සුවත්ති හෝතු සෙත් වේවා. වරෝ වරඤ්ඤු වරදෝ වරාහරෝ උතුම් වූ නිවන දන්නා වූ, වරෝ උතුම් වූ වරඤ්ඤු උතුම් නිවන දන්නා වූ, වරදෝ උතුම් නිවන දෙන්නා වූ, වරාහරෝ ශ්‍රේෂ්ඨ වූ බුදුරජාණන් වහන්සේ. වරාහර බුදුරජාණන් වහන්සේට කියන නමක්. වරෝ උතුම් වූ, වරඤ්ඤු නිවන දන්නා වූ, වරදෝ උතුම් බව දන්නා වූ, ලොව උතුම්ම දේ කුමක්දැයි දන්නා වූ, වරාහරෝ බුදුරජාණන් වහන්සේ අනුත්තරෝ ධම්ම වරං අදේශයි. අනුත්තරෝ වරං ධම්මං අදේශයි. උතුම් වූ ධර්මයක් දේශනා කරන ලදී. ඉදම්පි මේද බුද්ධේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පවතින්නා වූ පනීතං රතනං ප්‍රනීත රත්නභාවයකි ගුණයකි. වරෝ උතුම් වූ, වරඤ්ඤු උතුම් නිවන දන්නා වූ, වරදෝ උතුම් දේ දෙන්නා වූ, වරාහරෝ ඒ නිසාම වරාහර උතුම් වූ උතුම්ම දේ දෙන ජනාරතීන් වරාහර වන බුදුරජාණන් වහන්සේ අනුත්තරෝ ධම්ම වරං අදේශයි. වරං ධම්මං අනුත්තරෝ වරං ධම්මං අදේශයි. නිරුත්තර වූ, එයට සමාන කරන්න කිසිවක් නැති උතුම් වූ ධර්මය දේශනා කරන සේක. ඉදම්පි මේද බුද්ධේ බුදුරජාණන් වහන්සේ කෙරෙහි පවතින්නා වූ උතුම් රත්නභාවයකි, උතුම් ගුණයකි. ඒතේන සච්චේන සුවත්ති හෝතු මේ සත්‍යයෙන් සෙත්වේවා. කිහිනං පුරාණං නවං නත්ති සම්භවං, යම් කෙනෙකුගේ පුරාණ කර්ම ගෙවී කියේද. කිහිනං පුරාණං නවං න අත්ති සම්භවං, කිහිනං පුරාණං පැරණි අකුසල් පෙරකරන ලද අකුසල් දුරු කරන ලද්දේද. නවං න අත්ති සම්භවං, නවං සම්භවං න අත්ති, නව කර්ම රැස් කිරීමක් නොවන්නේද. කීනං පුරාණං පැරණි පුරාණං කීනං පුරාණ කුසල් ක්ෂය වුණේද, ක්ෂය කරන ලද්දේද. නවං සම්භවං නත්ති, නැවත ඇතිවීමක් නැද්ද. විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් තේ කීන බීජා විරුල් හිච්ඡන්දා,
මතු බවෙහි නොයලු නුසිත් ඇති ක්ෂය කළ ප්‍රතිසන්දි විඥාන බීජ ඇති වැඩෙන ඡන්දයක් නැත. විරත්ත චිත්තා මිදුනු සිත් ආයතිකේ භවස්මින් බවයෙන් මිදුනු කීන බීජා තේ ඔහු කීන බීජා බීජ කෙලෙස් නැමති බීජ ක්ෂය කළ අවිරුල් හිච්චන්දා එල්බගත් නැවත ඇතිවෙන්නා වූ ඇතිවෙන ඡන්දයක් නැති විරත්ත චිත්තා මිදුණු සිතක් ඇති බවස්මින් ආයතිකේ බවයෙන් මිදුණු කීන බීජා කීනා බීජා තේ ඔහු අවිරුල් හිච්චන්දා ඡන්දයක් නැත. නිබ්බන්ති ධීරා ඒ ධීරයන් වහන්සේලා නිබ්බන්ති නිවීමට පත්වේ. යතහා යම්සේ යං පදීපෝ යම් ප්‍රදීපයක් පහනක් නිවී යන්නා සේ. කීනං පුරාණං නවං සම්භවං නැති පුරාණං කිහිනං පෙර අකුසල් ක්ෂීණ කළ නැති කළ නවං සම්භවං නැති නැවත ඇතිවීම නැති කළ විරත්ත චිත්තා ආයතිකේ භවස්මින් මතු භවෙහි නොයලුනු සිත් ඇති තේ කීන බීජා කීනා බීජා තේ අවිරුල් හිච්ඡන්දා ප්‍රතිසන්දි විඥාන බීජ ඇති වැඩෙන ඡන්දයක් නැත. ප්‍රතිසන්දි විඥාන බීජ නැති වැඩෙන ඡන්දයක් නැති. ප්‍රතිසන්දි විඥාන බීජ ප්‍රතිසන්දිය තුල විඥාන බීජ කර්ම බීජ කර්ම ශක්ති ඇති කල නැවත හට ගැනීමක් පවතිනවා. තේ කීන බීජා විඥාන බීජ නැති කරපු අවිරුල් හිච්ඡන්දා වැඩෙන ඡන්දයක් නැති වර්ධනය වීම සඳහා ඡන්දයක් කැමැත්තක් නැති. නිබ්බන්ති ධීරා ධීරා නිබ්බන්ති යතා පදීපෝ යං පදීපෝ යතා යම් ප්‍රදීපයක් නිවී යන්නේ යම්සේද ධීරා උන්වහන්සේලා ඒ උත්තමයන් වහන්සේලා නිබ්බන්ති පිරිනිවීමට පත්වේ. ඉදම්පි සංඝේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හොතු. ඒ විදිහට අරහත්වේ දක්වා මහරහතන් වහන්සේගේ ගුණය ධර්මයේ පවතිනා වූ උත්තරීතර සීල සමාධි ප්‍රඥා ඇති කරන්නා වූ ගුණයන් සම්බුදුරජාණන් වහන්සේගේ උත්තරීතර ශාස්ත්‍රු ගුණයන් ප්‍රකාශ කරමින් බුදුරජාණන් වහන්සේ තමන්ගේ දේශනාව පවත්වන්නට යෙදෙනවා. ඉන් අනතුරුව ගාථා තුනක් සඳහන් වෙනවා. යානීධ භූතානි සමාගතානි අමනුස්ස කෙනෙක් සත්ව විශේෂයක් මෙහි රැස් වූවාද බුම්මානිවා යානිව අන්තලික්කේ බුම්මානිවා භූමියෙහි හෝ යානි ඒව යානිව යම් සේම අන්තලික්කේ භූමියෙහි වගේම ආසහිත් තථාගතං දේව මනුස්ස පූජිතං දේව මනුස්ස පූජිතං දෙව් මිනිසුන් විසින් පොදන ලද තථාගතං තථාගතයන් වහන්සේ බුද්ධං නමස්සාම බුදුරජාණන් වහන්සේ නමස්සාම වඳිමු සුවත්ති හෝතු සෙත් වේවා. යානීධ භූතානි සමාගතානි භුම්මානිවා යානිව අන්තලික්කේ තථාගතං දේව මනුස්ස පූජිතං ධම්මං නමස්සාම සුවත්ති හෝතු. යානීධ භූතානි සමාගතානි යම් සත්ව විශේෂයක් මෙහි රැස් වූවාද බුම්මානිවා යානිව අන්තලික්කේ යම්සේම ආසෙහිද තථාගතං දේව මනුස්ස පූජිතං දෙව් මිනිසුන් විසින් පිදුම් කරන ලද තථාගත ධම්මං ධර්මය නමස්සාම වඳිමු සුවත්ති හෝතු සෙත් වේවා. යානීද භූතානි සමාගතානි යම් සත්ව විශේෂයක් මෙහි රැස් වූවාද
බොහොම්මානිවා ජානිව අන්තලික්කේ පොළොවෙහි පොළොවෙහි මෙන්ම අහසෙහිද තථාගතං දේව මනුස්ස පූජිතං මනුස් දේව මනුස්ස පූජිතං දෙව් මිනිසුන් විසින් පිදුම් කරන ලද තථාගතං සංඝං තථාගතයන් වහන්සේගේ සංඝරත්නය නමස්සාම වන්දිමු සුවත්ති හෝතු සෙත්තේවා. ඒ විදිහට සෙත් ප්‍රාර්ථනා කරමින් මේ උතුම් වූ ගාථා රත්නයන් සඳහන් කරන්නට යෙදෙන්නේ සක්‍ර දේවේන්ද්‍රයා විසින් බව සඳහන් වෙනවා. සක්‍ර දේවේන්ද්‍රයා විසින් බව සඳහන් වෙනවා. අවසාන ගාථා තුන සක්‍ර දේවේන්ද්‍රයා විසින් කියන ලද ගාථා තුනක් බව විශාලා මහරුවර තුම්බිය දුරු කිරීම පිණිස රතන සූත්‍රයේ දේශනා කරනවා. ඒ අවස්ථාවේදී සක්‍රයා විසින් මේ ගාථා තුන දේශනා කරමින් ඒ සත්‍යක්‍රියාව අවසානයේදී ආශිර්වාදයේ කරපු බව සම්බුද්ධ රජාණන් වහන්සේ ධර්මරත්නය සංඝරත්නය වන්දනා කරමින් සෙත් ප්‍රාර්ථනා කළ ආකාරය එහි අන්තර්ගත වෙනවා. එහෙමනම් අපි ඒ සාකච්ඡා කළේ උතුම් රතන සූත්‍ර දේශනාව තුළ අන්තර්ගත වෙන තෙරුවන් ගුණ ප්‍රකාශ කරමින් කරන ලද සත්‍යක්‍රියාව පිළිබඳව. ඒ විදිහට මේ සූත්‍ර දේශනාව පිළිබඳව අවධානය යොමු කරමින් සූත්‍ර දේශනාව සජ්ජායනා කළ යුතුයි. එවිට ලැබෙන්නා වූ ආශිර්වාදය මුළු තුන් ලෝකයේම ලැබෙන්නා වූ ආශිර්වාදයක් බවට පත් කරගන්නට පුළුවන්. මුළු මහත් ලෝකයේ සුවහසක් ජනතාවට මේ උතුම් වූ රතන සූත්‍ර දේශනාවේ අනුභවයෙන් යහපත සෙත නිදුක් භාවයේ නිරෝගී භාවයේ සැලසෙන්නට නිරන්තරයෙන් උදේ හවස සජ්ජායනා කරන්න. සජ්ජායනා කිරීමේදී මේ සූත්‍ර දේශනාවේ අර්ථයන් මෙනෙහි කරමින් සජ්ජායනා කරන්න. එසේනම් මේ සූත්‍ර දේශනාව පැහැදිලි කිරීමෙන් අපි සමු අරගන්නට සූදානම්. අපි ඔබට තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා.